ගයිස්, චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා මෙන්න මේ වීඩියෝ එක බලන්න. හලෝ ගයිස්, ඉතින් මේක පොඩි වීඩියෝ එකක්. ඒ වෙලාව තිබ්බනම් ලොකු වීඩියෝ එකක් හදාගන්න තිබ්බ මට. ඉතින් වැඩි වෙලා ගහන්න බෑ ඔවා. ගයිස්, ඔයාලත් මේ ගේම් එකට කැමති නම් මේ ගේම් එක ඉන්ස්ටෝල් කරලා ප්ලේ කරලා බලන්න. මාර ආතල් එකක් තියෙන්නේ. සුපිරියක්. ඉතින් මටත් උදව්වක් දීලා සබ්ස්ක්‍රයිබ් කරන්න මගේ චැනල් එක. ඉක්මනටම සබ්ස්ක්‍රයිබ් 50ක් ගහගන්න ඕන. ඊට පස්සේ ඉතින් කමක් නැහැ මොනවා වුණත් සබ්ස්ක්‍රයිබ් 50 මට වටිනවා. ඉතින් මාත් ෆලෝ කරන්න, ඉක්මනට ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, ඔක්කොම කරන්න ගයිස්. ඉතින් ඔතනදි මම කොහොම හරි බේරුණා. ඊට පස්සේ ඉතින් මට තියෙන උඩට යන්න තමයි. උඩට යන්න ඉතින් කන්ද අද්දන්න පහළට යන්න සිද්ධ වුණා. ඊට පස්සේ ඔන්න ඔය වගේ මේක සෙට් වුණා. එතන තව පට්ට මාතලේ තිබ්බ තව පොඩ්ඩක් මම මැරෙනවා. මේකෙන් බේරුණා කොහොම හරි තෙලුත් ඉවර වෙන්න ළඟයි. තෙල් තියෙන්නේ උඩ. තව ටිකක් දුරට යන්න ඕනේ. තෙල් ගන්න ඕනේ අර. මෝ තෙල් චුට්ටයි හරි තෙල් ගන්න පුළුවන් වුණා ගයිස්. මේ ඔතන තියෙන දැන් ඔතනදී ඔහොම කොහොම හරි බේරුණා මම. ඉතින් ඔතනදී හිමීට යන්න ඕනේ, නැත්නම් පෙරලෙන්න පුළුවන් වාහනේ එකපාරම. බ්‍රේක් ඔබගෙන ගෑස් එකක් දීලා හිමීට යන්න ඕනේ, නැත්නම් පෙරලෙන්න පුළුවන් වාහනේ. ඔතන තෙල් තියෙනවා, අපේ තෙලුත් ඉවර වෙන්න ළඟයි. අර තෙල් ටික ගහගත්ත කොහොම හරි. ඊට පස්සේ ඉතින් අපි යමු බුම් බුම් ගාලා යමු. දැන් ගායිස් ඉතින් ඔය ටික නම් කමක් නෑ, ටිකක් වේගෙන් ගියාට. අපිට ඒ කට්ටිය කියනවා රීච් කරන්නලු 800 මීටර් 800ක්. අම්මෝ ඔතනදී මං පෙරලෙන්න ගිහිල්ලා නූලෙන් බේරුණේ. ඉතින් කොහොම හරි බේරුණා, හරි ඉවරයි. අපි ඉතින් යන් අපේ දෙවෙනි අවස්ථාවට. දෙවෙනි අවස්ථාවේදී අපි කොච්චර යන්න පුළුවන් වෙයිද කියලා ඔයාලා දන්නේ නෑනේ. වීඩියෝ එක බලන්න. සබ්ස්ක්‍රයිබ් කරන්න නැති කට්ටිය. ඉතින් ඔහොම යන් අපි. අර කලින් මම ගොඩක් බ්‍රේක් ගහපු තැන තමයි මේ අමාරුම තැන. ඉතින් වැටෙන්න ඕන එක්කෙනෙක්ට පුළුවන්. ඔතනින් බ්‍රේක් ගහන්න හොඳ නෑ. කෙලින්ම යන්න ඕනේ. බ්‍රේක් ගහන්න ගියොත් වැටෙන්න පුළුවන්. ඉතින් ඔහොම යන් අපි. ඔය ටික නම් චුට්ටක් අද්දන්න නෑ කාර් එක. ඔය ටිකේ යන්න පුළුවන් මේකේ. ඔය කන්ද බ්‍රේක් ගහන්න නැතුව යන්න ඕන. කන්ද බ්‍රේක් ගහන්න ගියොත් වැටිලා යනවා. ඔකේ එහෙනම් අපි අදට යනවා. බයි බයි.